ඔබතුමාලාට අපි කිව්වා මේ අවුරුද්දේ අන්තිම වෙනකොට මිලියනකට ආසන ප්‍රමාණයක් විරේකාවෙන් රැඳෙපත් වෙනවා කියලා. ඒක අද යථාර්ථයක් බවට පත් වෙලා තියෙනවා. රාජ්‍යයක් හැටියට මහා බැංකුවක් හැටියට අර දිගින් දිගටම ගත්ත ප්‍රතිපත්තිමය තීරණෙ හින්දා සුළු හා මධ්‍යම ප්‍රමාණයේ ව්‍යවසායකයෝ වෙන අපි සුළුවෙන් ඝාතනය වෙලා දැන් මහා පරිමාණයක් දක්වා පත් වෙලා තියෙනවා. ඔබතුමාලාට අපි කිව්වා මේ අවුරුද්දේ අන්තිම වෙනකොට මිලියනකට ආසන්න ප්‍රමාණයක් විරේකාවෙන් රැඳෙපත් වෙනවා කියලා. ඒක අද යථාර්ථයක් බවට පත් වෙලා තියෙන්නේ. අද දකින හැම ව්‍යාපාරයක්ම වැසිමින් යනවා මිසක ගොඩ ගන්න තැනකට ඇවිල්ලා නැහැ. ආර්ථිකයේ සංකෝචනය කළ බලහත්කාරකමින් යටපත් කිරීම නෙවෙයි උද්දමනය පාලනය කිරීම. උද්දමනය පාලනය කරනවා කියන්නේ රජය මිනිස්සුන්ට දරාගත හැකි ප්‍රමාණයේ වැඩපිළිවෙලක් හැදීම. අද සෙන්ට්‍රල් බැංකක හරහා කරලා තියෙන්නේ උද්දමනය පාලනය කරන්නයි කියලා රටක් රැකෙන තැන නෙවෙයි රජයක් රැකෙන තැන වැඩපිළිවෙලක් අරගෙන ඉවර වෙලා අපි මර්ධනය වෙලා අපි ව්‍යවසායකයෝ අපි ක්‍රිකටින් කරන්නවත් අපි රජයේ අපහසුතාවයකට පත් කරන්න නෙවෙයි අදන්නේ අපි ඉල්ලන්නේ රජයෙන් කාරුණික ඉල්ලීම් ටිකක්. ඒ කියන්නේ අපේ ව්‍යාපාර කරගෙන යන්න පුළුවන් වාතාවරණයක් හදලා දෙන්න කියන එක විතරමයි අපේ රජයෙන් හැමදාම අපි ඉල්ලලා තියෙන්නේ. අපි ඒක අදටත් ඉල්ලන්නේ එච්චරම තමයි. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබ අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග